Vivo සමාගම එයාලගේ මීට කලින් රිලීස් වුණා upper mid range ගණයට අයත් වුණ Vivo V17 Pro device එකට පස්සේ අන්න ඒ device එකේ තියෙන premium feel එක ඒ විදිහටම තියාගෙන මෙයාලා budget segment එකකට මේ වෙනකොට device එකක් release කරලා තියෙනවා. ඉතින් ඒ තමයි මෙන්න මේ Vivo S1 Pro කියන mid range device එක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ device එකේ unboxing එකක් වගේම quick review එකක්. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මේ ඩිවයිස් එක ඔයාලා මිලදී ගන්නකොට අපි බලමු box එකේ ඇතුලේ අපිට බලා ගන්න හම්බෙන දේවල්. ඉතින් අපිට හම්බෙලා තියෙන මේ වගේ සුදු පාට box එකක්. ඒක අපිට උඩින් බලා ගන්න හම්බෙනවා 8GB RAM එකක් සහ 128GB ROM එකක් තියෙනවලු. ඒ වගේම අපිට මේකේ back side එකේ මේකේ තියෙන පිටිපැස්සේ අපිට බලා ගන්න හම්බෙනවා 48 megapixel AI quad camera setup එකක් වගේම 32 megapixel selfie කැමරාවක් සහ in display fingerprint එකක් තියෙනවා වගේම dual engine fast charging technology එක තියෙනවා කියලා මේකේ සඳහන් වෙනවා. ඊළඟට කරන්නේ මම මේ box එකේ තියෙන ඉටිකොලේ මේ විදිහට අයින් කරගන්න එක. ඉටිකොලේ අයින් කරලා මේකට ඇවිල්ලා තියෙන original seal එකත් මම අයින් කරගත්තට පස්සේ box එකේ පියන මම මේ විදිහට අයින් කරගන්නම්. box එකේ පියන අයින් කරගත්ත ගමන්ම අපිට ඒක ඇතුලේ තව box එකක් බලා ගන්න පුළුවන්. ඔව් ඒක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මේකට ඇවිල්ලා තියෙන silicon back cover එක ඒ වගේම paperwork සහ sim remove tool එක වගේම USB type C cable එක. ඔන්න ඊළඟට තියෙනවා අපේ device එක මට හම්බෙලා තියෙන Maestro Black කියන version එක. මම ඒකත් අරන් පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ අපිට බලා ගන්න හම්බෙනවා මේකට ඇවිල්ලා තියෙන 18 watt fast charger adapter එක වගේම සාමාන්‍ය headset එකක්. මේක 3.5mm headset එකක් තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේ device එකේ 3.5mm headphone port එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔච්චරයි අපිට box එකේ ඇතුලේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මුලින්ම අපි design එක ගැන කතා කරලෙමු. මේකේ back side එකේ අපිට බලා ගන්න හම්බෙන සම්පූර්ණයෙන්ම 3D curve glass design එකක්. ඉතින් Vivo සමාගමේ glass back එකක් එක්ක ආපු පළවෙනි mid range device එක වෙන්නේ මෙන්න මේ Vivo S1 Pro කියන device එක. ඒ වගේම තමයි මීට කලින් දැකලා නැති diamond shape arrangement එකකට තමයි මේකේ තියෙන AI quad camera setup එක arrange කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ මැද තියෙන කැමරා එක වලට පේන්නේ නැති රතු පාට accent color එකකින් highlight කරලා තියෙනවා. ඒ වගේ මේක උඩ බලා ගන්න හම්බෙන AI quad camera setup කියලා. ඒ වගේම තමයි මේ device එකේ පල්ලෙහාට ආවොතින් අපිට බලා ගන්න පුළුවන් microphone එක, ඒ වගේම USB type C port එක සහ single speaker එකක්. ඒ වගේම අපිට දකුණු අත පැත්තේ බලා ගන්න හම්බෙනවා සාමාන්‍ය විදියට button සහ power key එක. ඇත්තටම මේ power key එක ගැන කතා කරොත් මේකෙත් අපිට රතු පාට accent color එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි device එකේ උඩ බලා ගන්න හම්බෙනවා secondary noise cancellation mic එක සහ 3.5mm headphone port එක. ඇත්තටම තාමත් ඇයි මෙයාලා මේ 3.5mm headphone එක include කරන්නේ? ගොඩක් අයට හොඳ දෙයක්, ගොඩක් අයට out of fashion එකක්. මොකද මේ 2020. ඒ වගේම තමයි අපිට වම් පැත්තේ බලා ගන්න හම්බෙන්නේ SIM tray එක විතරයි. මේක hybrid dual SIM tray එකක්. ඒ කියන්නේ එකපාර ඔයාලට පාවිච්චි කරන්න හම්බෙන්නේ එක්කෝ SIM card දෙකක් හෝ එක SIM එකක් සහ SD card එකක්. ඒ වගේම තමයි display එකේ උඩට වෙන්න අපිට earpiece එක සහ selfie camera එක බලා ගන්න හම්බෙනවා. ඒ වගේම තමයි Vivo සමාගමේ මේ වගේ mid range එකකට පළවෙනි පාරට තමයි මේ වගේ USB type C port එක ඇතුළත් කරලා තියෙන්නේ. මෙන්න මේ Vivo S1 Pro device එක ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ මේකේ තියෙන display එක ගැන. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ අංගල් 6.4ක Full HD+ Super AMOLED screen එකක්. ඉතින් ස්ක්‍රීන් එක ගැන නම් කිසිම කම්ප්ලේන් එකක් නැහැ. ගොඩක් හොඳ කලර්ස්, ඒ වගේම deep black සහ හොඳ brightness එකක් වගේම color contrast එකක් බලා ගන්න හම්බ වෙනවා. මොකද මේ device එක outdoor use කරද්දී පවා ගොඩක් හොඳ කලර්ස් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලා දන්නේ නැතිනේ කොහොමද super AMOLED display එක තියෙන color quality එක ගැන. ඒ වගේම තමයි display එකේ උඩට වෙන්න අපිට බලා ගන්න හම්බෙන්නේ U.dot notch එකක්. මම හිතන්නේ මේකට කියන්නේ O.dot notch කියලා. ඒ වගේම ඒකේ තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ 32 megapixel selfie camera එක. හැබැයි මට තියෙන ප්‍රශ්නේ තමයි තාම 2020 වෙලත් ගොඩක් කම්පැනි try කරනවා මෙන්න මේ selfie camera එක එක්ක mechanism motor එකක් high කරලා display එක සම්පූර්ණයෙන්ම ලොකු කරන්න වගේම එහෙම නැත්නම් punch hole එකක් හරි දාලා පොඩ්ඩක් fancy පැත්තට යන්න. හැබැයි මන් දන්නේ නැහැ තාමත් මෙයාලා ඇයි මේ වගේ notch එකක් include කරන්න කියලා. ඉතින් මේකේ තියෙන super AMOLED screen එකක් හින්දා අපිට මේකේ බලා ගන්න හම්බ වෙනවා in display fingerprint එකක්. ඔයාලා දන්නේ නැති ලෝකයේ පළවෙනි වතාවටත් in display එක හඳුන්වලා දුන්නේ මෙන්න මේ Vivo සමාගම. ඉතින් mid range device එකක් වුණත් මේකේ තියෙන fingerprint එක මීට කලින් ආපු S1 එකටත් වඩා fast විදියට වැඩ කරනවා.
ඒ වගේම තමයි අපිට face unlock පහසුකමත් මේ device එකේ බලා ගන්න හම්බ වෙනවා. හැබැයි මේකේ bezels ගත්තොත් උඩ සහ දෙපැත්ත කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි පල්ලෙහායින් චුට්ටක් ලොකුවට තමයි මේ bezels තියෙන්නේ. මට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ වගේ හොඳ mid range device එකක් මෙයාලා එළියට දාලත් අපිට මේකේ කිසිම gorilla protection එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි glass තමයි තියෙන්නේ. මොකද මෙයාලා official විදිහටවත් තාම announce කරලා නැහැ මේකට පාවිච්චි කරලා තියෙන material එක මොකක්ද කියලා. ඉතින් අපි දැන් මේකේ ඩිසයින් එක ගැන කතා කරා වගේම අපි මේකේ දැන් performance පැත්ත බලමු. ඒ කියන්නේ මේකේ display එකේ යට තියෙන specification මොනවද කියලා. මේ device එක ඔයාලට මිලදී ගන්න හම්බෙන්නේ ලංකාවේ එක version එකයි. ඒ කියන්නේ 8GB RAM එක සහ 128GB ROM කියන version එක විතරයි. හැබැයි මේක SD card එකක් දාන්න පුළුවන් හින්දා මේක 256 හෝ 512 දක්වා වැඩි කිරීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මේකේ processor එක විදිහට අපිට බලා ගන්න හම්බෙන්නේ Snapdragon 665 කියන chip එක. මම දන්නේ නැහැ මේ වගේ price range එකට ඇයි මෙයාලා මේ වගේ chipset එකක් තෝරගත්තේ කියලා. කෙසේ නමුත් මේකේ තියෙන Snapdragon 665 chip එක තිබ්බත් ඔයාලා day to day use කරන ඕනම app එකක් කිසිම lag වීමකින් තොරව පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම social media ඒ වගේ multitasking උනත් ගොඩක් හොඳට handle කරනවා. මම හිතන්නේ මේ chipset එක මෙයාලා තෝරගන්න හේතුව වෙන්නේ මේකේ ගොඩක් හොඳට optimize කරපු UI එක. ඒ කියන්නේ මේකේ තියෙන fun touch OS එකේ හින්දා කිසිම lag වීමක් වෙන්නේ නැහැ ඔයාලා පාවිච්චි කරන කිසිම app එකකට. ඉතින් ඒක හින්දා වෙන්නේ නැති මේ ෆෝන් එකට මෙයාලා මෙන්න මේ chipset එක පාවිච්චි කරන්න ඇත්තේ. ගේමින් performance ගත්තොත් මේකේ PUBG ඒ වගේම COD සහ මම ගේම් කිහිපයක් ප්ලේ කරලා බැලුවා. PUBG ගත්තොත් මේක වලට ප්ලේ කරන්න හම්බෙන්නේ medium setting විතරයි. හැබැයි COD ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි Mobile Legend ඔයාලා high graphics වලින් use කරන්න පුළුවන්. මොකද මේකේ තියෙනවා gaming mode එකක්. මේ gaming mode එක හරහා game එකක් play කරනකොට ඔයාලට එන calls ඒ වගේම notification block කරනවා වගේම මේ phone එකේ තියෙන overall RAM එක ඒ වගේම processor එක සම්පූර්ණයෙන්ම වැඩ කරන්නේ මේ game එකට. ඉතින් game එකක් ගහනකොට නම් කිසිම වෙලාවකට lag වෙන්නේ නැහැ. හැබැයි ප්‍රශ්නයකට තියෙන අර chipset එකට අර PUBG support කරන්නේ medium setting විතරයි. ඒ වගේම තමයි device එක on කරපු ගමන්ම මට හම්බුණා මේකේ තියෙන December security patch එක. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ තාමත් මේක run වෙන්නේ Android 9.1 Pie කියන version එක. තාමත් මේකට Android 10Q ඇවිල්ලා නැහැ. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ Vivo S1 Pro එක හැඩ කරපු මෙන්න මේ diamond shape camera setup එක ගැන. ඉතින් ඇත්තටම මේ camera place කරලා තියෙන diamond shape එකක් විදියට ටිකක් unique design එකක්. මීට කලින් නම් ඇත්තටම මම දැකලා නැහැ මේ වගේ shape එකකට arrange කරපු camera setup එකක්. මේක අපිට බලා ගන්න හම්බ වෙන 48 megapixel main camera එක. ඒ වගේම 8 megapixel ultra wide lens එක සහ 2 megapixel macro එකක් වගේම තවත් 2 megapixel depth sensor එකක් බලා ගන්න හම්බ වෙනවා. මේකේ zoom lens එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොම වුණත් මේකේ තියෙන main camera එක. ඒ කියන්නේ මේකේ තියෙන megapixel 48 camera එකෙන් capture කරන image වල ගොඩක් හොඳ color reproduction එකක්, ඒ වගේම ගොඩක් හොඳ dynamic range එකක්, ඒ වගේම deep colors සහ ගොඩක් හොඳ saturated image මේකේ තියෙන main shoot එකෙන් capture කරන්න පුළුවන්. ඒ වගේම ultra wide lens එක ගත්තොත් dynamic range එක ගැන ගොඩක් සතුටු වෙන්න බෑ. හැබැයි perspective ගත්තොත් ගොඩක් හොඳ wide image එකක් මෙන්න මේ ultra wide lens එකෙන් capture කරගන්න පුළුවන්. හැබැයි ඒ වගේම තමයි මේකේ තියෙන 2 megapixel macro lens එකනොත් image එකට ගොඩක් ළඟවල image එකක් capture කරගන්න පුළුවන්. හැබැයි ඒකේ තියෙන quality එක ගැන ඔයාලට මේ sample වලින් බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි මේකේ තියෙන අපිට depth sensor එකක්. depth sensor එකෙන් capture කරන portrait image වලත් ගොඩක් හොඳ result එකක් බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳට light තියෙන අවස්ථාවල. හැබැයි overall ගත්තොත් මේකේ තියෙන rear camera setup එකේ තියෙන design එක සහ මේකේ තියෙන camera quality එක ගැන සතුටු වෙන්න පුළුවන් තත්ත්වයක තියෙනවා. ඒ වගේම තමයි මේක අපිට 4K shoot කරන්න බෑ. 1080 30 frames විතරයි shoot කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න හම්බ වෙනවා 32 megapixel selfie camera එකක්. selfie camera එක ගැන නම් මට මේ වෙනකන් කිසිම complaint එකක් නැහැ. මොකද මේකේ තියෙන HDR mode එක on කරාට පස්සේ ඔයාලා capture කරන image වලට ගොඩක් හොඳ sharpness එකක්, ගොඩක් හොඳ detail, ඒ කියන්නේ අහස ගත්තත් ගොඩක් හොඳ නිල් පාටින් අපිට බලා ගන්න හම්බ වෙනවා.
ඒ වගේම තමයි ඔයාලා හැමෝම ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්නකොට මුලින්ම බලන දෙයක් තමයි මේකේ තියෙන කැමරා සෙටප් එක. ඒ වගේම ගොඩක් ලස්සන ඩිසයින් එකක් සහ අනිත් ප්‍රධානම කාරණාව තමයි මේකේ තියෙන බැටරි ලයිෆ් එක. ඔව් මේක අපිට බලා ගන්න පුළුවන් මිලිඇම්පියර් 4500ක 18 watt dual engine fast charging support කරන බැටරි එකක්. මොකද ඇත්තටම මේ ඩිවයිස් එක සම්පූර්ණයෙන්ම charge කරන්න පැය 1යි විනාඩි 40කට ආසන්න ප්‍රමාණයක් යනවා. එහෙම වුණත් ඔයා ගොඩක් හොඳට ගේම් ගහන, ඔයාලා ගොඩක් හොඳට කැමරා පාවිච්චි කරන, ඒ වගේම ඔයාලා ගොඩක් වෙලාවට social media ඉන්න කෙනෙක්ට නම් ඔයාලා දවස පුරාවටම heavy use කරත් අඩුම ගානේ ඔයාලා නින්දට යනකොට 10%ක් හෝ 5ක් ඉතුරු වෙනවා කියලා මම වගකීමෙන් කියනවා. මොකද මම මේකේ දවස් 2-3ක් ගොඩක් heavy විදියට පාවිච්චි කරා. එහෙම පාවිච්චි කළත් මම නින්දට යනකොට මට 120ක් හෝ 15ක් ඉතුරු කරගන්න හම්බුණා. ඉතින් බැටරි එක ගත්තොත් මේකේ තියෙන හොඳම key point එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් overall මෙන්න මේ Vivo S1 Pro device එක ගැන මගෙන් ඇහුවොත් ඔයා මොකද හිතන්නේ කියලා ටිකක් confused phone එකක්. නරකත් නැහැ, ගොඩාක් හොඳත් නැහැ. සාමාන්‍ය මට්ටමේ තියෙන්නේ. ඒ කියන්නේ mid range device එකකට අවුලක් නැහැ. කොහොම වුණත් මේ වගේ price range එකකට මේකේ තියෙන plus point කිහිපයක් බලා ගන්න හම්බුණා. මොකද මේකේ තියෙන ගොඩක් හොඳ screen එකක්. මොකද මේකේ super AMOLED screen එකක් තියෙනවා. ගොඩක් හොඳ deep black බලා ගන්න පුළුවන්. ඒ වගේම always on screen එකකුත් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම තමයි ගොඩක් හොඳ බැටරි එකක් බලා ගන්න හම්බුණා. ඉතින් අන්න ඒක ගොඩක් වැදගත් වෙනවා. ගොඩක් heavy මෙන්න මේ device එක පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් ඒ වගේම තමයි ගොඩක් හොඳ selfie camera එකක් වගේම මේකේ තියෙන main shoot එකෙන් capture කරන image වල quality එකත් ගොඩක් හොඳ මට්ටමක තිබ්බා. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න හම්බුණා ගොඩක් fast in display fingerprint එකක්. ඒ වගේම තමයි සාමාන්‍ය විදිහට Play Store එකේ තියෙන ඕනම game එකක් average setting සහ medium setting වලින් play කරගන්න පුළුවන් වීම. ඉතින් දැන් අපි කතා කරමු මේකේ price එක ගැන. official විදිහට මේක launch කරලා තියෙන්නේ රුපියල් 54990කට. ඉතින් ඔයා මොකද හිතන්නේ? මේ device එක මේ වගේ ගානකට වටිනවද? නැත්නම් මේ වෙනකොටත් ඔයාලා මේ device එක පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ දහසත් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න ඔයා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන notification bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.